අද අපි කරන්න යන්නේ ගේමින් වලට ගැලපෙන i5 8 Gen PC build එක. එහෙනම් අපි බලමු අපි මේ build එකට මොනවද තෝරගෙන තියෙන item කියලා. ඉතින් මේක processor එක විදිහට i5 8 Gen 8500 කෝඩ් එකකින් එන processor එක තෝරගෙන තියෙනවා. ඒ වගේම තමයි motherboard එක විදිහට Gigabyte brand එකෙන් එන Z370 motherboard එකක් තෝරගෙන තියෙනවා. RAM slot 4ක් එක එන එක. ඒ වගේම අපි RAM එක විදිහට 16GB එන විදිහට 8GB RAM stick දෙකක් එක්ක අපේ storage එක විදිහට mainly 256GB NVMe brand new Adlink brand එකෙන් NVMe එකක් වගේම 1TB used hard disk එකකුත් අපි use කරනවා. ඒ වගේම මේක අපි gaming වලට use කරන නිසා අපි මේකට තෝරගෙන තියෙනවා GTX 1060 6GB VGA. ඉතින් මේක i5 8 Gen build එකක් එක්ක superior ටම ඔයාලට perform කරන්න පුළුවන් build එකක්. ඒ වගේම අපි මේක තෝරගෙන තියෙන්නේ Gigabyte brand එකෙන් 2 fan එන VGA එකක්. ඒ වගේම අපි මේ system එක power up කරගන්න brand new Corsair 650W gaming power supply එකක් පාවිච්චි කරනවා. ඉතින් දැන් ඔයාලා බලනවා ඇති ඇයි අපි මේ used build එකකට brand new power supply එකක් ගන්න කියලා. ඒකට හේතුව තමයි අපිට 80+ rating එකත් එක්ක තියෙන power supply එකක් තියෙනවා නම් කිසිම අවුලක් නැතුව අපේ build එක power up කරගන්න පුළුවන්. ඉතින් මේ build එක අපි casing එක විදිහට තෝරගෙන තියෙන dark flash ලාගෙන හොඳ ඉඩ තියෙන casing එකක්. ඉතින් මේක අපි ඉස්සරහින් බැලුවොත් අපිට මේකේ glass panel එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳ ඉඩක් එක්ක ඉස්සරහින් fans 3ක් වගේම උඩින් fans 2ක් එක්ක පිටිපස්සිනුත් ඔයගලන්ට fan එකකට යන්න පුළුවන්. ඉතින් මේ build එකට අපි fans විදිහට use කරනවා RGB casing fans 4ක්. ඉතින් ඉස්සරහින් fans 3ක් එක්ක පිටිපස්සෙන් exhaust fan එකක් විදිහට අපි දාන්න තමා තීරණය කරලා තියෙනවා. ඒ වගේම මේ casing එක අපිට power button එක restart button එකත් එක්ක USB port 3ක් බලා ගන්න පුළුවන්. ඒ තුනෙන් එකක් අපිට 3.0 port එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ system එක අපි monitor එක විදිහට customer ට තෝරලා දුන්නේ Lucoms brand එකෙන් එන අඟල් 22ක monitor එකක්. ඉතින් මේක budget range එකේ යන මේ වගේ build එකක හොඳ colors එක්ක ඔයගලන්ට gaming වැඩවලට ගන්න පුළුවන් හොඳ monitor එකක්. ඉතින් මේත් එක්කම අපි customer තෝරගත්තා එයාට keyboard mouse headset ඔක්කොම එන්න Gamdias brand එකෙන් එන මෙන්න මේ combo pack එක 4-in-1 combo pack එක. මේකේ keyboard එක mouse එක headset එකත් එක්ක ඔයගලන්ට mouse pad එකක් බලා ගන්න පුළුවන්. එහෙනම් දැන් අපි බලමු කොහොමද මේ build එක වෙන්නේ කියලා.